ආයුබෝවන් ඔයාලා හැමෝටම අදත් අපිත් එක්ක එකතු වෙන ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. දැන් අපි එහෙනම් බලමු අද අපේ ලෙසන් එක මොකක්ද කියලා. අද අපේ grammar lesson එක වෙන්නේ the be verb. The be verb. We use verb to be to talk about occupation, age, describe something or someone. අපි භාවිතා කරනවා to be කියන verb එක කතා කිරීමට මොකක් පිළිබඳවද? occupation, රැකියාව, නැතිනම් ජීවන වෘත්තිය. කෙනෙකුගේ රැකියාව පිළිබඳව තවත් කෙනෙකුට පැවසීමට අපි මේ be verbs යොදා ගන්නවා. ඒ වගේම තමයි age. කෙනෙකුගේ වයස තවත් කෙනෙකුට ප්‍රකාශ කිරීමටත් අපි මේ be verbs යොදා ගන්නවා. describe something or someone. යම් කිසි දෙයක් හෝ කිසියම් කෙනෙක් සම්බන්ධව ප්‍රකාශයක් ලබා දීමේදී අපි මේ be verbs යොදා ගන්නවා. එහෙනම් දැන් අපි මේ ටේබල් එක බලමු. මෙහි තියෙනවා first person, second person and third person. අපි සිංහල වලින් ඉගෙනගෙන තියෙනවා උත්තම පුරුෂ, මධ්‍යම පුරුෂ සහ ප්‍රථම පුරුෂ. මෙන්න මේ කියන තුන් ආකාරය තමයි මෙහිදී ඉංග්‍රීසි වලින් දක්වා තිබෙන්නේ. මේ තුන් ආකාරයේම කොටස් දෙකකට බෙදෙනවා singular සහ plural කියලා. ඒක වචන සහ බහුවචන කියලා. first person එකේදී singular pronoun එක වෙන්නේ I. මෙයත් එක්ක අපි භාවිතා කරන be verb එක am. plural pronoun එක තමයි we. මෙයත් එක්ක අපි භාවිතා කරන be verb එක are. second person එකේදී you කියන්නේ ඔබ සහ ඔබ සැම. මේ දෙකටම අපි භාවිතා කරන්නේ you කියන pronoun එක. ඒ නිසා මෙයා singular ගණයටත් අයිති වෙනවා, plural ගණයටත් අයිති වෙනවා. මෙයත් එක්ක අපි භාවිතා කරන be verb එක වෙන්නේ are. ඊළඟට third person. එහිදී he කියනවා අපි ඔහු. එයත් එක්ක භාවිතා කරනවා is කියන be verb එක. she කියනවා ඇය. එයත් එක්ක භාවිතා කරන්නේත් is කියන pronoun එකමයි. it කියලා අපි කියනවා ඌ කියන්නත් එය කියන්නත්. මෙහිදී it එක්ක අපි භාවිතා කරන be verb එක වෙන්නේ is. ඊළඟට අපි තවත් මේ pronoun නැතිව වෙනත් පුද්ගලයෙක් හරි සතෙක් අපිට මේ third person ගණයේදී හඳුන්වා දෙන්න පුළුවන්. example එකක් විදිහට නිමල්. එක අයෙක් නම් එයත් එක්ක අපි is කියන be verb එක තමයි යොදාගන්නේ. එතකොට නිමල් is. එතකොට මේ third person එකේ plural ගණයට අයිති වෙන pronoun එක මොකක්ද? they. ඔහු. they කියන pronoun එකත් එක්ක අපි යොදාගන්න be verb එක are. ඊළඟට අපිට pronoun එකක් නැතිව තවත් වෙනම දෙයක් යොදා ගන්නවා නම් අපිට people කියන්න පුළුවන්. බහුවචනයක් නේක. එතකොට ඒක plural ගණයට අයිති වෙන නිසා එයත් එක්ක අපි යොදා ගන්න be verb එක වෙන්නේ are. හරි. දැන් මම හිතනවා මේ ටේබල් එක ඔයාලා හැමෝටම පැහැදිලි වෙන්න ඇති කියලා. දැන් අපි බලමු අපේ පාඩමේ පළවෙනි කොටස. occupation. දැන් අපි මේ be verbs යොදා ගන්නවා කියවනේ කෙනෙකුගේ රැකියාව නැතිනම් ජීවන වෘත්තිය ප්‍රකාශ කිරීමට. හරි, එහෙනම් අපි දැන් බලමු මේ කොහොමද අපි ප්‍රකාශ කරන්නේ කියලා. I am a policeman. මම පොලිස් නිලධාරියෙක්. I කියන pronoun එකත් එක්ක අපි am කියන be verb එක යොදාගෙන අනතුරුව කියනවා මගේ ජීවන වෘත්තිය මොකක්ද කියන එක. මම පොලිස් නිලධාරියෙක්. I am a policeman. We are teachers. අපි ගුරුවරු. we කියන pronoun එකත් එක්ක අපි යොදාගන්නේ are කියන be verb එක. We are teachers.
She is a teacher. ඇය ගුරුවරයෙක්. ඇය ගුරුවරියක්. එතකොට මෙහිදී she කියන pronoun එකත් එක්ක අපි යොදාගන්නේ is කියන be verb එක. He is a doctor. ඔහු වෛද්‍යවරයෙක්. They are farmers. ඔහු ගොවියෝ. They are farmers. නිමල් is a government servant. නිමල් is a government servant. නිමල් කියන්නේ රජයේ සේවකයෙක්. නිමල් කියන්නේ රජයේ සේවකයෙක්. හරි. මෙන්න මේ ආකාරයෙන් තමයි අපි කෙනෙකුගේ රැකියාව ප්‍රකාශ කරන්නේ. ඊට පස්සේ අපි බලමු age. කෙනෙකුගේ වයස කොහොමද මේ be verb එක දාලා අපි ප්‍රකාශ කරන්නේ? I am 20 years old. මට වයස අවුරුදු 20යි. I am 20 years old. She is 16 years old. ඇයට වයස අවුරුදු 16යි. It is 9 years old. ඌට වයස අවුරුදු 9යි. They are 50 years old. ඔවුන්ට වයස අවුරුදු 50යි. නිමල් is 25 years old. නිමල්ට වයස අවුරුදු 25යි. හරිම ලේසි. කියන්න ඕන පුද්ගලයා ඉස්සෙල්ලාම දාලා ඊට පස්සේ be verb එක යොදලා අනතුරු අපිට තියෙන්නේ වයස ප්‍රකාශ කරන්න. මෙන්න මේ ආකාරයෙන් තමයි කෙනෙකුගේ වයස අපි මේ be verbs යොදාගෙන ප්‍රකාශ කරන්නේ. ඊළඟට අපි බලමු describe something or someone. කොහොමද අපි කිසියම් දෙයක් හෝ කිසියම් කෙනෙක් පිළිබඳව විස්තරයක් කියන්නේ කියලා. She is kind. ඇය කරුණාවන්තයි. අපි මේ ඇය ගැන කිසියම් තොරතුරක් දෙනවා. ඇයගේ ගති ලක්ෂණයන් ගැන. She is kind. ඇය කරුණාවන්තයි. she කියන pronoun එක දාලා එයත් එක්කෙන be verb එක is. එතකොට එයාව ඊට පස්සේ දාලා අනතුරු අපි ඇය ගැන කියන්න ඕන දේ කියනවා. She is kind. He is tall. ඔහු උසයි. He is tall. We are people. අපි මිනිස්සු. We are people. I am a student. මම ශිෂ්‍යයෙක්. I am a student. They are clever. They are clever. ඔවුන් දක්ෂයි. They are clever. It is innocent. It is innocent. ඌ අහිංසකයි. My bag is big. My bag is big. මගේ බෑගය විශාලයි. මම කියවනේ මෙහිදී කිසියම් කෙනෙක් විතරක් නෙමෙයි කිසියම් දෙයක් ගැන වුණත් අපිට කියන්න පුළුවන්. මගේ බෑගය. My bag is big. මගේ බෑගය විශාලයි. Her hair is long. ඇයගේ කොණ්ඩය දිගයි. Our school is good. Our school is good. අපේ පාසල හොඳයි. Our school is good. My book is red. මගේ පොත රතුයි. My book is red. These books are nice. These books are nice. මේ පොත් ලස්සනයි. මෙහිදී these books කියන්නේ පොත් ගොඩක්. මේ පොත්. ඒ නිසා අපි is නෙමෙයි යොදාගන්නේ are කියන be verb එක. These books are nice. Okay. දැන් මං හිතනවා ඔයාලට අපේ lesson එක අද පැහැදිලි වෙන්නේ නැති කියලා. එහෙනම් දැන් අපි බලමු මේ ක්‍රියාකාරකම මොකක්ද කියලා. Fill in the blanks. නිවැරදි වචන යොදලා මේ හිස්තැන් පුරවන්න තමයි තියෙන්නේ. අපේ පාඩම හරියට තේරුණා නම් අවබෝධ කරගත්තා නම් ඔයාලට මේක හරිම ලේසියෙන් ෆිල් කරගන්න පුළුවන්. එහෙනම් අපේ වීඩියෝ එක හෝල්ඩ් කරලා ඔයාලා ආන්සර්ස් දීලා අනතුරුව නැවතත් වීඩියෝ එක ප්ලේ කරලා බලන්න ඔයාලගේ ආන්සර්ස් හරිද කියලා. she blank එකක් patient. she blank එකක් patient. patient කියන්නේ ඉවසීම තියනවා කියන එක. එතකොට ඇය ඉවසීමෙන් යුක්තයි. ඇය ගැන දෙයක් මේ කියන්නේ. එහෙනම් අපිට ඊට පස්සේ දාන්න ඕනේ මේ blank එකට be verb එක. she's එක්කෙන be verb එක මොකද්ද? is. she is patient. ඊළඟට බලන්න I blank එකක් a girl.
I a girl. මම ගැහැණු ළමයෙක් කියන එක තමයි මේ කියන්න යන්නේ. මම ගැන දෙයක් මේ කියන්න යන්නේ. මම ගැන විස්තරයක්. එහෙනම් මෙහිදී blank එකට එන්නේ am. I'ත් එක්ක අපි යොදාගන්න be verb එක am. I am a girl. කමල් blank එකක් 19 years old. කමල්ගේ වයස මේ ප්‍රකාශ කරලා තියෙන්නේ. කමල්ට වයස අවුරුදු 19යි. කමල් is 19 years old. Kamal and Nimal blank good boys. Kamal සහ නිමල් හොඳ පිරිමි ළමයි. එයාලා ගැන දෙයක් මේ කියලා තියෙන්නේ. එතකොට දැන් බලන්න ඕනේ මෙතන කමල් විතරක් නෙමෙයි ඉන්නේ. කමල් and නිමල්. කමල් සහ නිමල්. මෙතන දෙදෙනෙක් ඉන්නවා. එහෙනම් බහුවචනයි. එතකොට අපි දාන්න ඕනේ කමල් and නිමල් are good boys. blank එකක් am a child. child කියන්නේ ළමයෙක්. මෙතන යොදාගෙන තියෙන be verb එක am. අපි am කියන be verb එක යොදාගන්නේ I කියන pronoun එකත් එක්ක විතරයි. එහෙනම් I am a child. අනුරාධපුර is a big city. අනුරාධපුර කියන්නේ big city එකක්. විශාල නගරයක්. එතකොට මෙහිදී එන්න ඕනේ is. be verb එක is. Those trees blank එකක් huge. ඒ ගස් huge කියන්නේ විශාලයි. එතකොට මෙතන එන්න ඕනේ ආ කියන be verb එක. ඒ ගස්. එතන ගස් ගොඩක් තියෙනවා. එතකොට ආ කියන be verb එක තමයි යොදා ගන්න ඕනේ. My sister blank එකක් small. My sister is small. මගේ සහෝදරිය කුඩයි. We blank එකක් students. අපි ශිෂ්‍යයෝ. We are students. They blank එකක් bad. ඔවුන් නරකයි. They are bad. ඔවුන් නරකයි. මම හිතනවා අපේ lesson එක අද ඔයාලට අවබෝධ වෙන්නේ නැති කියලා. lesson එක අවබෝධ වුණා නම් ඔයාලගේ යාළුවන්ටත් බලන්න, share කරන්න, අපේ channel එක subscribe කරන්න, පහළ තියෙන bell icon එක click කරලා අපි අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන් notification එකක් මාර්ගයෙන් ඒ වීඩියෝ එක බලන්න පුළුවන් හැකියාව හදාගන්න. එහෙනම් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට බොහොම ස්තුතියි.